අරුමදන්නවනි ෆයිට් කොරාණ MDP එකනිහෙන්නේ හිවනි එහෙන් පාටියෙක් MDP ආ ජොයින් වෙදානකම නුවත බයතිෆ පුරි ෆාර්ම්ස් එක දෙහස් අෂෙග්ග ඈ කාල මන්සරේ නවමකි වර්ගයක්මකි MDP න් එඹුරි වෙරිකම ආද විදානකම දෙකඩන්නවන්ත අරුණකන් හියන්නේ දැන් ඒ ෆුර්සත් එහා තනවසෙන්නේ නියත අදි මිහාර අරුමෙන්න ගබූල් කරවේ එබ්බයකන් එකනිනුකම මිකන් කරවේ වරුගේ මගබූල් බයක් අදි මිරාජ්‍යකුණෙක් ඒ එකකකම වියස් ඒ පාටියකම වියස්